රුපියල් 1590කින් ඔයාගේ සතියෙම බ්‍රෙක්ෆාස්ට් එක ලේසියෙන් හදාගන්න රසම රස රෙසිපි එකක් කියලා දෙන්නද? මේකට ඔයාට මුළු සතියටම යන්නේ රුපියල් 1590ක් විතරයි. ඉතින් පළවෙනි ඉන්ග්‍රීඩියන්ට් එක තමයි චියා සීඩ්. චියා සීඩ් පැකට් එක සුපර් මාකට් එකේ වුණේ රුපියල් 180යි. ඉතින් චියා සීඩ් තේ හැඳි තුනයි, යෝගට් එකයි. ඒ යෝගට් එක දැම්මට පස්සේ ඒ යෝගට් කප් එකටම ඕට්ස් ගන්න ඕන. ඕට්ස් පැකට් එක මම ගත්ත බ්‍රෑන්ඩ් එකෙන් වුණේ රුපියල් 550යි ග්‍රෑම් 400. එතකොට මේ තුන හොඳට මික්ස් කරලා ඔයා ෆ්‍රිජ් එකේ දාන්න ඕන. ඔයා හෙට කනවා නම් ඊට කලින් දවසේ රෑ හදලා තියෙනවා නම් තමයි වඩා හොඳ. එහෙම නැත්නම් අද කනවා නම් අද කන්න කලින් පැයකට දෙකකට කලින් වුණත් මේක ඔයාට හදාගන්න පුළුවන්. ඉතින් මේන්ම ඉන්ග්‍රීඩියන්ට්ස් තුන මේ තුන. ඊට පස්සේ ඔයාට කෙහෙල් ගෙඩියක් කපලා දාලා, එහෙම නැත්නම් අඹ, ස්ට්‍රෝබෙරි, මී පැණි, එහෙම මොනවා හරි උඩින් ඉන්ග්‍රීඩියන්ට් එකක් එකතු කරගන්න පුළුවන් කන වෙලාවේ. ඉතින් ඔයාට දවස් 7ට ඔයා කැමති ඉන්ග්‍රීඩියන්ට් එකක් දාලා මේක හදාගන්න පුළුවන්. ඉතින් දවස් 7ටම යන්නේ රුපියල් 1590ක් විතරයි. උදේට ඔයාගේ වර්කවුට් එකට කලින් ඔයාට මේක කන්න පුළුවන්. එහෙම නැත්නම් වර්ක් කරන්න යන්න කලින්, ස්කූල් යන්න කලින් හරිම ලේසියෙන් හරිම ගුණයෙන් ඉහළ කෑමක් තමයි මේක. ඉතින් ඔයා try කරලා බලන්න.